चैनल के सब्सक्राइब करना दम पे चैनल के सब्सक्राइब करना इवितरण में मे योगे वीडियो समुदाय मोट बल पल बेल क्लिक कर मूलिक गणित कर्म संख्या सन्दा युदागण की गणित भाषा कहमद संख्या सन्दा युदागण की अदापि कथाकंडयानी भाग हधुना मे भाग सदा कहमद मेन मे गणित मूलिक कर्म गणित कर्म युदागण की संबंध मूलिक वशन साकट्या कर अभी बलापुर इधर पाठांगणी अदाल मे भागपाठ विचार हाई श्रेणी पटांग हम पंथी हम श्रेणी गति में भागपाठ में हम तो मेघ क्रमाक्रमें भाग गैटलू पत्कर्ण एकुला श्रेणी आती माँ ये श्रेणी एवरी गैटलू अल साहत्या बलापुर अरे बलापुर मूलिक यमु की मैं भाग की अवश्य आई मैंने भाग धनुम अभी हेम तन भावता केमिस्ट्री नगत्ता फिजिक्स अकाउंट्स नगत्ता भाग की हम मे भाग यमु किरी अब मूलिक यमु किरी किरी मतम अपगे मे सूदान हरि यथाट प्रकाशक मुड़ी धनगा अपगे मे तुन अभी यूट्यूब चैनल हर हाबट मेम पाठमाला व्यतिरिक पत्कर्ण से मेम वीडियो मेम सैम पाठम अवसाने वोट फेवरमा तीन असाइनमेंट का तीन मेदन होंमवर्क का तीन इधट मे वीडियो पहली तीन लिंक का ये लिंक के क्लिक क्रीम तुम वोट ये सदा ऑनलाइन लोकवेन्न पुलवा वो लोकना पास वोट वे नाम विस्तर पुर्वाण तीन ये विस्तर दिख एंट कर लाटे सदहा यमु एंड पुड़वा वब कलयुते एम सी क्यू आकार प्रश्न तीबेण प्रश्न तीबनवा ये सदा उत्तर तुराको हतराको बट दिल्ली तीबन एक उत्तर अतम हरि उत्तर वोट कटुड़े को पावचि कर लाट गान हदलाटे हरि उत्तरे एंट कर पुड़वाबे ये गान वोट विना दिखाको तुना काल अतम ये सदा वो लभन ये के स्क्रीन दाखी पुड़वा ये सदा काले कौंटन का अडवा विना दिखा विना दिखे अडवा विना दिखे चल तो पानी वारे मेरे पिंतर सभी पिंतर सभी हम नोट सिर्व प्रश्न पिंतर सभी पास सबमिट कर सी तपर या ग्रेड मुखा लकड़ मट मुखा दिखा तीयनवा स्पीड वेग वेगा मेक इतम तवर मेकि माँ विश्वास कर कथाकू भाग अल भाग्यान मुखा अभी उदाहरण दरुणे अभी बल मेहमित अपे दिमापियो उपदा दर्वंट फणमें आदरी कर दर्वन लघुमहत्ला विवाह कालेन को सतु इडकडम देपल दर्वन अतर विदाह दर्वंट विदा धीमे कितो ओबे पाउले इनवाबे सहोदरी को सहोदरी देपल उबगे अम्मदाते ඔබට සතු තියෙන ඉඩම අපි හිතමු මේ ඔබගේ ඉඩම කියලා මේ තියෙන ඔබගේ ඔබගේ පියාට අයිති ඉඩම ඉතින් ඔබගේ පියාට අයිති ඉඩම ඔබගේ පියා කියනවා මම මේ ඉඩම බෙදලා හරි සමානව හතරට බෙදලා මේ හරි සමානව හතරට බෙදලා මෙන්න මේ කොටස දෙනවා මගේ මේ කොටස දෙනවා මගේ दुअट दुअट
मैंने मेक उड़ा देना मगे दूर टिक गया दी मैंने मेक अभी मैं इधर ना कोटास किए कर संपूर्ण ने बेदेने वाले कोटास हाथर कटे बेदेने समान कोटास हाथर कटे बेदेने तो संपूर्ण कोटास संख्या किए हाथर आए ऐसे टा दूर टे देने कोटसे कोच्चर दे हाथर ने किया देने वाले एक कोटस आ देना ऐता कोटे ही मना मेरे का बाहर गया कुछ लिए ने कोटे हमें वेला आ गया ओपे दानवा बाहर गया दे दे रख कीन्हो मुखाद अभी बाहर गया क्या लेना को मेरे का गिरा अभी हारा है गिरा मेरे का अभी क्या लावे गिरा हमें वेला आ मा हारा ही है तीन संपूर्ण कोटस का लावे तीन ये दादाल कोटस मुखाद दिखे अभी ऐता कोटे बाले मु अपने दुआ देने को एक कोटस समान कोटस की हाथ रखती ना मेरे अभी बाहर हाथ रे एक बाट पा मेन बाहर हाँ अभी सामान्य पुताट हम प्रमाण सामान्य वेडिंग दुट गेदर महागेदर तैदी पुताट दुआई विवाह वेला पुताट तम हम තාත තීරණය කරලා අපි අපි දෙන්නට ඉතින් පොඩි පොඩි කැලලක් තිබ්බනම් ඇති ගියේ මේ අපිට ඉන්න අපි ඉන්න ගේ මහගෙදරත් එක්ක තිබ්බම ඇති අපි ඒක නිසා අපි මෙන්න මේ ආකාරයෙන් පුතාට දෙනවා මේ කොටස් දෙකක් ඒගොල්ලෝ තීරණය කරලා පුතාට අපි දෙනවා කොටස් දෙක මේ කොළපාටින් පාට එකකින් පුතාට දෙන කොටස පුතාට දැන් කොටස් කීයක් දීලා දෙනවද කොටස් දෙකක් දීලා එතකොට මේ කොටස් දෙක අපි මේක භාගයක් විදිහට ලියනකොට පුතාට ලැබුණ කොටස කොහොමද සම්පූර්ණ හැම වෙලාවෙම හරේ යන සම්පූර්ණ කොටස් ගන්න කොටස් කීයක් තියෙනවද කොටස් හතරක් තියෙනවා පුතාට කොටස් කීය ලැබුණාද කොටස් දෙකක් ලැබුණා දැන් මේක තමයි හතරේ දෙක හතරෙන් දෙක දැන් අපෙන් අපෙන් අහන්න පුළුවන් තව ප්‍රශ්නයක් පුතාට සහ දුවට දුන් කොටස් වල එකතුව සරලව අපි එකතු කරමු කියන ඉස්සර යනවා හරි පුතාට කොටස් කීයද පුතාට කොටස් දෙකයි දුවට කොටස් කීයද දුවට කොටස් එකයි ඔක්කොම කොටස් කීයද කොටස් තුනයි සම්පූර්ණ කොටස් ගන්න කීයද හතරයි එහෙනම් දෙදෙනාටම ලැබුණු කොටස් කීයද කොටස් ගන්න කොටස ඔක්කොම කීයක් දෙන්නම ලැබුණා තුනක් හතරේ මේක තමයි භාග කියලා අපි කියන්නේ. අපි සම්පූර්ණ ප්‍රමාණයකින් යම්කිසි කොටසක් දක්වනවා. ඒක හරියට තියෙන හැම වෙලාවෙම සම්පූර්ණ කොටස් ගන්න. ඒකෙන් අදාළ කොටස් තමයි උඩ තියෙන්නේ. ලවේ තියෙන්නේ. හරය ලවේ. ඉතින් මෙන්න මේක තමයි භාග කියලා කියන්නේ. මෙන්න මේ වගේ දේවල් තමයි අපි යොමුපණය කරන්නේ භාග තුනින්. අපි මේ මේක ඇත්තටම ඉගෙන ගන්න ඉතාමත්ම 6 වසරේදී මේකේ පොඩි කොටසක් ගන්නවා. මේක ඇත්තටම අපි තුන හතර ශිෂ්‍යත් පන්තිවලදී නම් මේකම සාපි ප්‍රායෝගිකව ඕගොල්ලන්ට උගන්වනවා. හැබැයි මම අපි අප සාමාන්‍ය පෙළ විභාගයේ යමු මේ කොටස් මේක තමයි මූලික හැදින්නේ. නමුත් මේක නෙවෙයි ඕගොල්ලන්ට අප සාමාන්‍ය පෙළ ලියන්න හම් වෙන්නේ මේ ඔබට ගැටලුවක් තමයි හම් වෙන්නේ. මේක අනිවාර්යෙන් ලකුණු 10ක ගන්න. ඔබට අනිවාර්යෙන්ම පළමු ප්‍රශ්න පත්‍රයේ B කොටසේ මේකේ සම්බන්ධ ගාණක් එනවා අපේ පහුගිය පේපර් ඔබස් විශ්ලේෂණයක උඩට තියෙන්නේ. අනිවාර්යයෙන්ම ගැටලුවක් හම්බ වෙනවා. හැබැයි හයි ශ්‍රේණියේ ඉඳලා ඔබ ඔබ එකවර මේ ගැටලුව වලට ලැබෙන්නේ නැහැ. ඔබ පියවරෙන් පියවර පියවරෙන් පියවර ඔබ දියුණු කරමින් තමයි මේ ගැටලුව වලට ඔබ එක්කන් යන්නේ. ඉතින් ඒක නිසා ඔබට වාගේ පාඩම් මාලාව අපි හැම ශ්‍රේණියකින් පාඩම් උගන්වන නිසා ඔබට ඒවා අපි ගැඹුරට සාකච්ඡා කරනවා. හරි. අපි බලමු මේක තමයි භාග කියලා කියන්නේ. හරි. අපි බලමු දැන් භාග කිව්වම අපිට භාග දැන් හැඳින්නේ මේ කොටස තමයි භාග හැඳින්නේ අපි කරලා ඉවරයි. හරි. අපි දැන් බලමු මොනවද භාග වර්ග කියලා භාග වර්ග කීපයක් තියෙනවා භාග වර්ග කීපයක් හරි අපි බලමු භාග මොකද්ද ඉස්සෙල්ලම කියනවා අපි ඕනනම් ඉස්සෙ අපි කියනවා නියම භාග කියලා නියම භාග නියම භාග හරි නියම භාග නියම භාග අපි නියම භාග කියලා කියන්නේ දරුවනේ හොඳට මතක තියාගන්න නියම භාග නියම භාග කියලා කියන්නේ हरे अगे ते वड़ा लवे अगे कुड़ानम ये वटा पे किए ना नियम बाल किए हरे अगे ते वड़ा
लवे आगे कूड़ा हाँ नाम आप ये और एक रण नियम बाल दिया कूड़ा हार नहीं पैदा तूने इन देख हाथर इन तूने पाये इन देख हाथे इन हाथर ये हो गया क्या मिलाव है मिलाव लवे दिन आगे आगे कूड़ा आ गया मेरे तमाम क्या रे नियम है बाहर क्या किए आप ये लगा बालू एक का बाल लवे तीन आगे हम विलाव के दिन एक बनवा नाम लवे तीन आगे सैम विलाव के में एक बनवा नाम ये आप यहाँ दुनिया एक का बाल एक क्या नहीं का एक क्या एक का बाल देखे निकाय तूने निकाय हाथ रहे निकाय पाहे निकाय मैं वाकई ओके और तरह लिया ने बोलो वी तो कारनाम का थे लवे आगे एक वी है यूट्यूब हाँ इलाका बड़ा मनोज बाग इलाका बार की इलाका दिए ना वाह विषय में बाग विषय में बाग विषय में बाग क्या ना हर लेस मैं तेरे क्यों आ नियम बाग की ना एक यानी पता था विषय में बाग क्या क्या ना दरुनी हरे आगे टे वड़ा लवे आगे विशाल है पहले हरे आगे टे वड़ा लवे आगे विशाल वे नाम एवरी बाग आप यहाँ दूर ना नवा विषय में बाग की है हर आप ही बाल पहाड़ दी मत तूने तब हाथ बेदी मत देख तब नवे बेदी मत हाथ तब दोला बेदी मत हाथ आप ही लेंगे और दा दंगवाल पे ना वा लहारे ये आगे हमें विलाम आ रही ये का विषय मार ये का विषय मार विषय में बाय क्या क्या हाँ इधर आप इकता करना वा मिश्र बाल मिश्र भाग मेरे को बात देख कर दिखा मैंने मैं आ कर दिया बाग अभी अगला बोलता हूँ तुल्ले बाग के लिए हो मेरे को तब मां किया ना तुल्ले बाग किया ना दारुण है अभी ही तमु देखें ने क्या किया वो बड़ा किया देखें ने कैसा था तुल्ले बाग देखा क्लियर नहीं किया तुल्ले बाग के लिए किया दारुण है मेरे बाग संख्या वे हरे साल आवे देखे में वो बात कैमरे की संख्या आवे एक है भाई हरे लावे देखे में एक कैमरे संख्या आवे नो वो कैमरे संख्या आवे गुण करो ඒ එන බාග සංඛ්‍ය අනිවාර්යයෙන් මේකට තුල්ලේ භාගයක් වෙනවා. අපි උදාහරණයක් මේක ගුණ කරමු. 2 දෙවරක් 2 4යි දෙවරක් 1 1 2 2යි. දැන් ඒකට තුල්ලේ භාගයක්. අපි තව එකක් ගමු 3 2 කියලා. දැන් අපි මේක ගුණ කරමු 5ෙන් උදාහරණයකට 2 5 ගුණ කරමු. 3 වරක් 5 15යි දෙවරක් 5 10යි. අපි තව එකක් උදාහරණයක් බලමු. මේ පැත්ත ලියමු. උදාහරණය कॉमन आते हैं खाते पालन एक गुड़ा करो तूने मुखाद उत्तर हाथ तरह तो ने विषय का है हाथ तरह तो ने विषय तरह मैंने मेल देखा था आते हैं खाते तुल्ले बाग आपके ना काउ दे विषय तरह विषय एक और ना वहाँ पे मेरे हाथ रहे गुड़ा करो तेरा वाला ए उत्तर है तीसरे के विषय आ रखी है ना तुल्ले बाग මේ භාග සංඛ්‍යාවේ හරය සහ ලවය කියන දෙකම ඔබ කැමති සංඛ්‍යාවකින් ගුණ කරන්න. 3 නම් 2 3 ගුණ කරන්න. 5 නම් 2 5 ගුණ කරන්න. 6 නම් 2 6 ගුණ කරන්න. එතකොට ඒ වෙන භාගය සියල්ලම මෙන්න මේ කියන කෙනාගේ තුල්ලේ භාග බවට පත් වෙනවා. මෙන්න මේ දැනුම ඉස්සෙල්ලා ඔබට දීපෙන්න ඕන. ආයි මම මේක සමරයිස් කරන්න ඔබට. මම මේ සාරාංශගත කළොත් භාගයක් ක भाग संख्या लवे आगे हरे आगे थोड़ा अड़ू ना एक नियम भाग लवे आगे एक नाम
එක අපි ඒකක භාගයක් කියලා හඳුන්වනවා. ලවයේ යගේ හරයේ යගේට වඩා විශාල නම් විෂම භාගයක් කියලා හඳුන්වනවා. හැම වෙලාවෙම භාග සංඛ්‍යාව ඉදිරිපස්සේ පූර්ණ සංඛ්‍යාවක් තිබේ නම් ඒක අපි මිශ්‍ර භාගයක් කියලා හඳුන්වනවා. ඉතින් මෙන්න මේක අපි සරලව මතක තියාගන්න. මහා ලොකු දේවල් මතක තියාගන්න ඕනේ නැහැ. මේක සරලව අපි ඔළුවට දාගන්න. මෙන්න මේ භාග වර්ග දෙක තුල්‍ය භාග කියන්නේ අපි ඕනම් භාග සංඛ්‍යාවක හරය සහ ලවයේ දෙකම එකම සංඛ්‍යාවක් ගුණ කරාම එන භාග සංඛ්‍යාව ඒවා අනිවාර්යෙන්ම අර කලින් භාගයට තුල්‍ය වෙනවා. ඒකේ සමානයි ඉසුරු කරාම ආපු නැවත අරයම වෙනවා. හරි? මෙන්න මේ තමයි භාග වර්ගය තියෙන්නේ. අපි මේ භාග වර්ග ටික මේ විදිහට අපි ඉගෙන ගන්නවා. අපි මේක මම නැවත නැවත කියන්නේ අපි මේක අපි ගැඹුරට ඉගෙන ගන්නවා. අපි ගැඹුරට ඉගෙන ගන්න යන්නේ නැහැ. මම මේ ඔබ යොමු කිරීමක් තමයි මේකදී කරන්නේ. මේක ගැන අදහසක් දෙන්න අවශ්‍ය නිසා. හරි. මේ ටික තමයි අපි කතා කරන්නේ. හරි. අපි බලමු. අපි ඊළඟට අපි යනවා. දැන් අපි භාග වර්ග ටික ඉගෙන ගත්තා. දැන් අපි බලමු ඔබට විශේෂයෙන් කියන්න ඕන පුතේ දරුවනේ අපි අපි මේ පාඩම් ඔබට ඉදිරියේදී විශාල පාඩම් ඔබගේ පොත්වල පාඩම් කරන්න ගත්තාම ඔබට විශාල කාලයක් පැය දෙක තුනක් ගන්නන්න වෙයි. හැබැයි අපි බොහෝ විට අපි උත්සාහ කරනවා හැම වෙලාවකම ඔබගේ ඔබට මේ පාඩම් ගන්න කාලේ මිනිත්තු 40කට එක කොටසක් එක වීඩියෝ එකක් සීමා කරන්න. ඒ මොකද දරුවෙකුගේ මනස ඒක ඒක ඔබ දන්නවා පාසලේ විනාඩි 40කට ඒ පීරියඩ් එකක් හදලා දෙන්නේ. ඒක මේ ඒක මනෝවිද්‍යාත්මක හිතලා බලලා ඒක ඒක පුද්ගලිකව විනාඩි 40ක් කාලයක් තමයි මනස ඒකාග්‍රතාවය තියාගන්න පුළුවන්. ඉතින් ඒක අපි උත්සාහ කරනවා විනාඩි 40 හෝ ඊට වඩා අඩු ප්‍රමාණයකට මේ සියලු වීඩියෝ ඉදිරිපත් කරන්න. සමහර එක පාඩම වීඩියෝ තුනක් එන්න පුළුවන්. ඒ වුණත් ඔබගේ දැනුම වර්ධනය කිරීම ඔබගේ මතක ශක්තිය වැඩි කිරීම සඳහා ඔබගේ අවධානය වැඩි කිරීම සඳහා අපි ඒ කාර්යය එයා කරන්න තමයි ඔබට පාඩම් ඉදිරිපත් කරන්නේ. හරි. අපි එහෙමනම් බලමු කොහොමද මේ භාග සඳහා මේ මූලික ගණිත කර්ම යොදා ගනිමින් එකතු කිරීම සිදු කරන්නේ කොහොමද කියලා බලමු. භාග එකතු කිරීම. භාග එකතු කිරීම. උදාහරණයක් අපි බලමු. අපි බලමු හරය සමාන දෙකක් බලමු. පහෙන් දෙකක් එකතු කරන්න ඕන පහෙන් එකක්. දරුවනේ හරය භාග සංඛ්‍යා දෙකක හරය සමානයි නම් අපි අනිවාර්යෙන් භාග සංඛ්‍යා දෙක හරය සමාන නම් උත්තරේ අපි කිසි වෙනසක් කරන්න අවශ්‍ය නැහැ. උත්තරේ හරයත් එහෙම තමයි. අපි ලවයේ සංඛ්‍යා දෙක එකතු කරා. මේක උත්තරේ වෙන්නේ පහෙන් තුනයි. අපි දෙවෙනි උදාහරණය බලමු හරය අසමාන නම් කොහොමද කරන්නේ කියලා. හරය අසමාන නම් කොහොමද කරන්නේ බලමු. තුනෙන් දෙකට එකතු කරන්න ඕන. හයෙන් පහ. බලමු මේක කොහොමද කරන්නේ කියලා. දරුවනේ අපි ගන්න ඕන මේ හරයේ තියෙන 3 සහ හරයේ තියෙන 6 කියන සංඛ්‍යා දෙකටම පොදු සංඛ්‍යාව. මේ දෙකටම පොදු සංඛ්‍යාව වෙන්නේ ඒක අපි කියන පොදු හරයක් කියලා. මේ 6 නුත් බෙදෙන්න ඕනේ මේ 3 නුත් බෙදෙන්න ඕනේ. මේ 3 නුත් 6 නුත් දෙකෙන් බෙදෙන පොදු සංඛ්‍යාව මොකක්ද? මේක අපිට 6 6ෙන් බෙදෙනවද? ඔව්. 3 6ෙන් 6 3 6 3ෙන් බෙදෙනවද? ඔව්. දැන් මෙතන දෙන උත්තරය කියන්නේ 6. පොදු හරය විදිහට ගන්නවා 6. එතකොට මේ 6ට 3 ඒවා කීයක් තියෙනවද බලමු. මේ 6ට 3 ඒවා කීයද? 3 ඒවා දෙකයි. ඒ එන දෙක ගුණ කරන්න අවශ්‍යයි. මෙන්න මේ උඩ තියෙන ලවයේ තියෙන දෙකත් එක. දෙවරක් දෙක කීයද එතකොට? 4යි. එකතු කිරීම. 6ට 6 ඒවා කීයද? 6 6ෙන් බෙදුනම 1යි. ඒ එකෙන් ගුණ කරන්න 5. 1 5 5යි. එතකොට දැන් මෙතන උත්තරේ එනවා පුතේ. අපි බලමු 4යි 5යි 9යි 9 බෙදීම 6. 9 බෙදීම 6. එතකොට අපිට පේනවා මෙතන කොහොමද උත්තරේ එන්නේ? මේ තියෙන්නේ මොකද්ද? මේ තියෙන්නේ විෂම භාගයක්. මේ විෂම භාගයේ මිශ්‍ර භාගයක් කරන්න ඕන. ඒක කොහොමද කරන්නේ? 6 3යි කියලා එනවා. ඒක සරලව තව සරල කරන්න පුළුවන්. 1යි 2ෙන් 1යි. කහමාරක් කියලා තමයි. ඉතින් අපි බලමු තවත් උදාහරණයක්. තුන්වෙනි උදාහරණේ මේක ගත්තාම දරුවනේ බලමු අපි මිශ්‍ර භාග සහිත එක 8ෙන් 3 එකතු කිරීම 2යි 2ෙන් 1 එකතු කිරීම අපි බලමු 2යි 2ෙන් 1 එකතු කිරීම ඊට පස්සේ බලමු මේකට 3ෙන් 2ක් එකතු කරමු. හරි. දැන් එහෙමනම් දරුවනේ
අපි පළමුව කරන්න ඕනේ මොකද්ද? මම ඔබට කිව්වා මිශ්‍ර භාග තිබේ නම් අනිවාර්යයෙන්ම ඔබ ගණන සුළු කිරීමට ආරම්භ කිරීම ප්‍රථම එම සියලු මිශ්‍ර භාග විෂම භාග බවට පත් කර යුතුයි. අපි නම් මේ සියලුම දේවල් විෂම භාග බවට පත් කරමු. 8 වරක් එක 8යි 8යි 3යි 11යි. 11 අපි දීම 8. අපි දැන් ඉගෙනගෙන තියෙනවා කොහොමද මිශ්‍ර භාග විෂම භාග කරන්න කියලා. දෙවරක් දෙක 4යි 4යි 1යි 5යි. 5 අපි දීම 2යි. එකතු කිරීම මේකේ මිශ්‍ර මේක සාමාන්‍ය භාගයක් ඒකේ විදිහම දිනනවා. දැන් අපි බලමු දරුවනේ මේ තුනෙන් මේ බෙදෙන 8 නුත් බෙදෙන 2 නුත් බෙදෙන 3 නුත් බෙදෙන සංඛ්‍යාව පුදු සංඛ්‍යාව මොකක්ද? අපි එකට කියන කුඩා පොදු ගුණාකාරය තමයි මෙතනද ගන්න මේ සංඛ්‍යා තුන. ඉතින් 8 නු 2 නු 2 න් බෙදෙන සංඛ්‍යාව මේ දෙන්න විතරක් ගත්තොත් කොහොමද එන්නේ? 8 8යි 2 න් 2 න් බෙදෙන එක මේ 8 කියන එක 8 නු බෙදෙනවා 2 නු බෙදෙනවා. එහෙනම් මේ 8යි 3යි ගත්තොත් මොකක්ද එන්නේ? ඒ දෙකේ බෙදෙන සංඛ්‍යාවද වෙන්නේ දරුවනේ 24. 24 මේ දෙකට පොදු එක බැලුවා මේ දෙකට මේ බෙදෙන සංඛ්‍යාවක් තමයි 8. ඊට පස්සේ මේ 8යි මේ 3යි 2 න් බෙදෙන සංඛ්‍යාව බැලුවම 8 වල 3 24ක් බවට පත් වෙනවා. හරි. දැන් අපි කරන්නේ මොකද්ද මේ 24 බෙදන්න 8ට? 24 8 න් බෙදෙනවා 24ට 8 ඒවා කීයක් තියෙනවද? 24ට 8 ඒවා තියෙනවා 3ක්. ඒ 3න් මේ 11 ගුණ කරන්න. එතකොට කියන පුතේ 33යි. එකතු කිරීම. එකතු කිරීම. 24 දැන් බෙදන්න ඕවා නැවත 2. 24 2 ඒවා කීයක් තියෙනවද? 24 තියෙනවා 2 ඒවා 12. 12 වල 5 කීයද? 60යි 12 65 60යි එකතු කිරීම. දැන් 24 3 ඒවා කීයද? 24 3 ඒවා තියෙනවා 8ක් 8 වරක් 2 16. දැන් බලමු අපි මොකක්ද වෙන්නේ කියලා. උඩ එකතු කරන්නේ සියලු සංඛ්‍යා ටික. 3.1 3.6 9යි. මෙතන එනවා 3 6 3 9 1යි 10යි. 109. බෙදීම 24. දැන් බලමු අපි संख्या दर्वण मेती विषम भाग अब विषम भाग उत्तर उत्तरे मिश्र भाग विधि बल विशियात्र अनुहत अनुहय එකසිය නවයෙන් අනුහයක් කරුණාම් දරුවනේ එකසිය නවයෙන් අනුහයක් කරුණාම් 13යි 13 බෙදීම 24 මෙන්න මේක තමයි පිළිතුරු බවට පත්පත් මෙන්න මේක තමයි පිළිතුරු බවට පත්පත් එකසිය නවයෙන් බෙදීම 24 කියන්නේ 4යි 24 න් 13 බවට පත් වෙනවා ඉතින් මේක ලියා ගන්න මේක තමයි භාග එකතු කිරීමේදී දැන් කතා කරන්නේ මේ මූලිකම භාග කීපය තුනක් තමයි මම සුළු කරලා තියෙන්නේ මේක වරහන් සහිතව එකතු සුළු කරන්න කොහොමද? හල් නැයන දිනවල සුළු කරන්න කොහොමද? මේ ආදී වශයෙන් ගැටළු විසඳන්නේ කොහොමද? මේ ආදී වශයෙන් අපි ඒ ශ්‍රේණි වලට අදාළව අපි සාකච්ඡා කරමු. භාග කියන එකේ සුළු කිරීමේදී භාග එකතු කරන ආකාරයේ මූලික පියවර වල දෙක තමයි මේ කරන්නේ. ගැටළුවක් දෙනම ගැටළු විසඳලා අන්තිමේදී මෙන්න මේ කාරණා ටික තමයි අපි කරන්න කොහේදී හරි හම්බ වෙන්නේ. ඒකට යොමු කිරීමක් තමයි ඔබ මේ මා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙනම් මේක තමයි අපි භාගයේ එකතු කිරීම ගැන කතා කරන්නේ. අපි බලමු ඊළඟට ඊළඟට භාග අඩු කිරීම මේක හරි සරලයි ක්‍රමවේදය එකම තමයි එකතු කරන විදිහම තමයි කරන්න තියෙන ක්‍රමවේදය හැබැයි එකම දේ තමයි අපි අර ලවයේ උඩ සංඛ්‍යා අඩු කරන එක තමයි කරන්නේ භාග අඩු කිරීම භාග අඩු කිරීම අප බලමු උදාහරණයක් අපි සමාන එකක් ගමු 8න් 5 අඩු කිරීම 8න් 3 අප බලමු අපි කිව්වා හරය සමාන නම් අනිවාර්යයෙන්ම උත්තරේ හරයක් ඒ හරයම තමයි. 5 3ක් අඩු කරා. මම කිව්වා අර එකතු කිරීම ඉඳන් එකතු කරනවා අඩු කිරීම ඉඳන් අඩු කරනවා. මේක 2යි 8යි. මේක අපිට තව සුළු කරන්න පුළුවන් ඕන නම් එක බෙදීම 4 බවට පත් වෙනවා. මොකද හරය සහ ලවයේ දෙකම එකම සංඛ්‍යාවකින් බෙදීමේ හැකියාවක් තියෙනවා. අපි තවදුරටත් ඒක සුළු කරනවා. 2ට 2 ඒවා 1යි 8ට 2 ඒවා 4 බවට පත් වෙනවා. අපි බලමු තවත් උදාහරණයක්. 7න් 5 අඩු කිරීම 9න් 5 මේ බලමු මේ දෙකම කුඩා පොදු ගුණාකාරය අපි පොදු හරය හොම් බලන්න 7න් 9න් 2න් බෙදේ පොදු හරය මොකද පොදු සංඛ්‍යාව 7න් බෙදෙන්නත් ඕන 9න් බෙදෙන්නත් ඕන මොකද සංඛ්‍යාව
मेक दरुण हेट तुम मेदे गुण कल समान मेदे गुण कल कुड़ा पद गुणाकार मे संख्या दिख पद कुड़ा संख्या उबे उत्तर ऐनवा अंतिम पास सुलकिरी मेनवा उड़ा हरे साल अवे देख कुमको संख्या सुलकिरी मे अभी मेक हेट तुन गम हर हेट तुन हते दरुण हेट तुन हते नवय नवर पहा हतलिस पहा अड़ुकिरी हेट तुन नवे वकी हताय हतर पहा मगर पहले हेट तुन गता हेट तुन हते बेलवा हेट तुन हते नवय नवे पहा ग्राम हतलिस पहा हेट तुन नवे वकी बेलवा एक हेट तुन नवे वकी हत हत गुणग्रह पाए एक पाए मैं देखा अड़ुकरण मैं दहाय नो मैं हेट तुन नो अरे तुम उदाहरण पर मिश्र भाग साहित्य का तुनाई पाहिन देख अड़ुगिरी में इकाई देखें एक निकम बाल उदाहरण है सरल उदाहरण है को बताने के हाल मैं दिए ने मनोवाद दरुणे मिश्र भाग दिवे ना वो पहले रिपीट वाले दिन कल युक्त है मुकाद दरुणे ओबे मिश्र भाग है विषम भाग बाढ़ पात कर लेते हुए ओबे मिश्र भाग है विषम भाग बाढ़ पात कर लेते हुए अब बालों को हम जब कराने के लिए तू मरा पाह पहलवाई देखाई दाह हाथ पे दी में पाह पी करेगा तब वो मिश्र भाग विषम भाग बाढ़ परिवर्तन नहीं कराने के लिए तो देवरात के देखाई देखाई का तू ना तू ना पे दी में देखाई हाँ दम बालों में को हम शुरू कराने के लिए पहाड़ देख रहा है मैं देखे में बिदर गुड़ाम सांग किया अपने मेरे सामान देने में अपने मेरे दहाय दहाय का तू पहन उपेदन देखे उपेदन हरे दहाय पहे किया तीन दहाय पहेवा देखाई देवरा दा हाथ तीस हाथ राय अड़ुकिरी में दहाय देखे वा किया तीन दहाय देखे वा पहाय पास तू ने पहला वाई तीस हतरे पहला कड़ुकर तीस हतरे पहला कड़ुकर दौड़े तुरे निकिए तीस हतरे पहला कर दहा ना आई मतरे ना दहा ना आया मतरे ना दहाय दहाय क्यों हाल එතකොට දැන් මේ තියෙන්නේ මොකද්ද මේ තියෙන්නේ විෂම භාගයක් අපේ පිළිතුරක් විෂම භාගයක් කියලා බැරි නිසා අපි මේක මිශ්‍ර භාගයක් බවට පරිවර්තනය කරමු මේක 1යි 9 බෙදීම 10 වාර පත් වෙනවා 19 10 වේ 1යි ඉතිරි 9යි 10 වාර පත් වෙනවා මේ තමයි දරුවනේ භාග අඩු කිරීම භාග එකතු කිරීම අඩු කිරීම දෙකම එකම ක්‍රමවේදය භාවිත කරගෙන පොදු හරයක් ගන්න අවශ්‍යයි එතකොට එකතු කරන්න තිබුණොත් අපි ලවයේ සංඛ්‍යාව එකතු කරනවා අඩු කරන්න තිබුණොත් ලවයේ සංඛ්‍යාව අඩු කරනවා उत्तर विषम भाग मिश्र भाग परिवर्तने मिश्र भाग प्रथम विषम भाग बाट परिवर्तने मैंने मे मे कार नाटिक मैंने मे भाग सुरुकिरी मेरे मूलिक भाग गुणकराने सहने किया भाग अब बार भाग सुनो गुणगराने को हम देखिएगा बालमु को हम देखें भाग संधा हा मैं मूल के कार्य कार्य में युद्ध आकर्मी एकतु क्रीम में सिद्ध कराने को हम देखेगा बाल भाग एकतु क्रीम भाग एकतु क्रीम उदाहरण यहाँ का बाल अब बार हरे समान देखा बल पहन देखा के कतु करान रो न पहन निका दारू ने हरे सा बाग संख्या देखे का हरे समान है नाम अब अनिवार्य बाग संख्या देखे हरे समान ना उत्तरे आप किसी भी रसक करना वसी ना उत्तरे हरे ए मत आमाई आप लावे संख्या देखे कतु करा मैं उत्तरे वे ने पहन तू ना अब देवनु तो आने बार हरे असमान ना कोम देखा नहीं किया हरे असमान ना कोम देखा नहीं बार तूने देखा टेक तो करान रो ना हाइं पाहा बाला मैं कौन देख रहा नहीं क्या दारू ने आपी गानों ने मैं हरे दिन तूना सा हरे दिन हाइं के संख्या देखा टेम पौधु संख्या हो मैं देखा टेम पौधु संख्या हो इन्हें एक आप क्या पौधु हरे आप किया मैं हाइं उपयोग दिन लोड मैं तूने उपयोग दिन लोड मैं तूने लोड हाइं लोड देखे मैं पौधु संख्� तूने हाय हाय तूने हाय तूने बेदर हो ओ ना मेरे निर्णय उत्तर एक ही है हाय तो पुद्वारे बेदर करना हाय ऐसा बोलता है
मैं हायर का तुने वा किया आती होगी भालो मैं हायर का तुने वा किये थे तुने वा देखा ए इन्हें देख गुण कराना आवश्यक है मैंने मैं उधर लावे दिन देखा थे के देवर आदि के किये थे तो हाथ रहा एक तो किये हायर का हायर वा किये थे हायर हायर में जरूर मैं एक कार ए एक एक गुण कराना पाहा एक बार आप पाहा पाहा ये तो मैं उत्तर है ना बुद्धि अभी बारम हाथ रहा पहाय नवे आय नवे विधिम हाय नवे विधिम हाय ये तो कोटर अपने पेन वा मैं तेरे को हमें उत्तर देने मैं दिए ने मुकाद्दे मैं दिए ने विषय में भाग गया मैं विषय में भाग गया मिश्र भाग गया करने उन्हें एक को हमने करने हाय तूने ही किया वा एक सारे लोग था सारे कर दो वा एक का ही देखें एक का का हमारा क्या था इधर आप बालों तावत उदाहरण है तुम मेरे उदाहरण है मैं क्या गाता हम जरूर नहीं बालों वापी मिश्र बाग से तहल साई देखा आटें तून एक का तो क्रीम देखा ही देखें एक एक का तो क्रीम सब बालों देखा ही देखें एक का तो क्रीम ये पास ये बालों मैं कटे तूने देखा एक का तो कर ले हाँ දැන් එහෙමනම් දරුවනේ අපි පළමුව කරන්න ඕනේ මොකද්ද මම ඔබට කිව්වා මිශ්‍ර භාග තිබේ නම් අනිවාර්යයෙන්ම ඔබ ගණන සුළු කිරීමට ආරම්භ කිරීමේ ප්‍රථම එම සියලු මිශ්‍ර භාග විෂම භාග බවට පත් කළ යුතුයි අපි එහෙනම් මේ සියලුම දේවල් විෂම භාග බවට පත් කරමු 8 වරක් එක 8යි 8යි 3යි 11යි संख्या අටා අටයි දෙකෙන් දෙකෙන් බෙදෙන එක මේ අට කියන එක අට නුත් බෙදෙනවා දෙක නුත් බෙදෙනවා එහෙනම් මේ අටයි තුනයි ගත්තොත් මොකද වෙන්නේ මේ දෙකේ බෙදෙන සංඛ්‍යාවද වෙන්නේ දරුවනේ 24 24 මේ දෙකට පොදු එක බැලුවා මේ දෙකට මේ බෙදෙන සංඛ්‍යාවක් තමයි 8 ඊට පස්සේ මේ අටයි මේ තුනයි දෙකම බෙදෙන සංඛ්‍යාව බැලුවම 8 වල තුන 24ක් බවට පත් වෙනවා හරි දැන් අපි කරන්නේ මොකද්ද මේ 24 බෙදන්න අටින් විෂයතර අටෙන් බෙදෙනවා විෂයතර අටේ වා කියක් තියෙනවා විෂයතර අටේ වා තියෙනවා තුනක් ඒ තුනෙන් මේ 11 ගුණ කරන්න. එතකොට කියන පුතේ 33යි. එකතු කිරීම. එකතු කිරීම. විෂයතර දැන් බෙදන්න ඔබ ආයේ නැවත දෙකෙන් විෂයතර දෙකේ වා කියක් තියෙනවද? විෂයතර තියෙන දෙකේ වා 12. 12 වරක් පහ කීයද? 60යි. 12 වරක් පහ 60යි. එකතු කිරීම. දැන් 24 3 ඒවා කීයද 24 3 ඒවා තියෙනවා 8ක් 8 වරක් 2 16 දැන් බලමු අපි මොකක්ද එන්නේ කියලා උඩ එකතු කරන්න සියලු සංඛ්‍යා ටික 3.1 3 හරිය 9යි මෙතන එනවා 3 6 3 9 1යි 10යි 109 බෙදීම 24 දැන් බලමු අපි 100 දැන් මේ තියෙන සංඛ්‍යාව පුතේ දරුවනේ මේ තියෙන්නේ මේ තියෙන්නේ විෂම භාගයක් අපිට සාමාන්‍ය විෂම භාගයක් විදිහට තියන්න බෑ උත්තරයක් අපි මේක තියන්න ඕන උත්තරය දවන්න ඕන මිශ්‍ර භාගයක් විදිහට අපි බලමුකෝ 24 ඒවා 4 96 එතකොට මෙතන දෙන්නේ 24 ඒවා 4ක් තියෙනවා 24 ඒවා 4ක් තියෙනවා 24 ඒවා 4ක් කියන්නේ 96යි 109 න් 96ක් අඩුනම් දරුවනේ 109 න් 96ක් අඩුනම් 13යි 13 බෙදීම විසි හතර මෙන්න මේක තමයි පිළිතුරු බවට පත් වෙන්නේ මෙන්න මේක තමයි පිළිතුරු බවට පත් වෙන්නේ 109 බෙදීම 24 කියන්නේ 4යි 24 න් 13 බවට පත් වෙනවා ඉතින් මේක ලියා ගන්න මේක තමයි භාග එකතු කිරීම යට දැන් කතා කරන්නේ මේ මූලිකම භාග කීපය තුනක් තමයි මම සුළු කරලා තියෙන්නේ මේක වරහන් සහිතව එක සුළු කරන්නේ කොහොමද හල් නැයන දිනවල සුළු කරන්නේ කොහොමද මේ ආදී වශයෙන් ගැටළු විසඳන්නේ කොහොමද මේ ආදී වශයෙන් අපි ඒ ශ්‍රේණි වලට අදාළව අපි සාකච්ඡා කරමු භාග කියන එකේ සුළු කිරීමේදී භාග එකතු කරන ආකාරයේ මූලික පියවර වල දෙක තමයි මේ කරන්නේ
गैटलो वाद दिन में गैटलो विषय ला अंतिम दिन मैंने मेक कारण रही था मैं अपने कारण को ही दिया रही हाँ बेबी एक अरे योगु करी मत तमाम गोवा में मार करना बड़ा प्रोत्तु है इन्हें मेक तमाम अपने बाले एक तो करी मैंने देखा था कर अब बाले ये लग रहे बाहर है आडू करी में मेक हरी सारा लाई क्रम वे दे एक मत तमाम एक तो करने विधि मत तमाम कारण तेरे क्रम वे दे अब एक मत दे तमाम अब यार लावे उठ संख्या आडू करने का तमाम करा भाग आडू करी में भागा आडू करी अब बाल उदाहरण अभी सामान का गम अटेम पा आडू करी अटेम तू अब बाल अभी को हरे सामान ना अनिवार्य में उत्तरे हरे या ए हरे में था पाहे तू ना आडू कर मंगल यार एक तो करे में ना एक तो करना पर आडू करी में दिया आडू करना मैं देखा है आता है मैं कहा तवा सुलु करना पुला मोड़ना एक बेदी में हाथर बाटो पाते हैं ना हरे साल आवे देखे मैं एक में साम क्या होगे बेदी में है क्या बात तीनों अभी तादुर रात देखे सुलु करना वा देखर देखे वा एक काई अटर देखे वा हाथर बाटो पाते अभी बालम तवा तो दाहर ना हाथे में पहा अडुगिरी नवे पहा मैं बालम मैं देख रहा हूँ पुड़ा पुदुगुना कार्य अभी बुधवारे होंगे बालम हाथे में नवे ने देखे मेरे बुधवारे में कहते पुद्स साम क्या हाथे में बेदन नत्तोर नवे में बेदन नत्तोर मुखारे साम क्या मैं का दरुने हैटा तुम मैं देख गुना कर लगा समारो मैं देख गुना करा मैंने पुड़ा मैं पुदुगुना कार्य ने भी ना मैं देख रहा मैं साम क्या देख रहा पुदु पुड़ा में साम क्या नोना और बगे उत्तर है ना अपने अंतिम में जब आपसे सुलकीरी मार के ना उड़ाई अगर हरे साल आवे देखे में कुमार को सांग क्या वगैरह सुलकीरी मार के अभी मेरे का हैरत होने के लिए काम हर हैरत तो ना हाथे वाला किया तीनों दरोनी हैरत तो ना हाथे वाला तीनों ना होया ना वाला पाह किये थे हाथलिस पाह आडू की रीम हैरत तो ना वे वाला किया तीनों थे हाथाई हाथ तरफ पाह किये थे इस पाह मंगल पह दी हैरत तो ना गाता हैरत तो ना हाथे वाला किया तीनों बेलुआ हैरत तो ना हाथे वाला तीनों ना होया ए ए नवे पहाड़ ग्राम हाथरी स्पाय हरदुन नवे वक्या तीन बलुआ एक हरदुन नवे वक्या हाथा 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 गुना कराने पाए एक दिस पाए मैं देखा गुना आलू करन पता दाह है ना मैं तेरे हरदुन है ना ठीक है अरे साला बता दूँगा तीन अरे एक तुम इन्होंने हरने पर मिस्र भाग साहित्य का तूनाई पाहिन देख आलू की मैं एकाई देखें एक अब इनका बाल उदाहरण है सारा उदाहरण है कौन बता रहा है मुझे हाँ मैं तेरे मनोवैज्ञानिक दारों ने मिश्र बाग दिवे ना वो पाले रिपीवर दिवे कल युक्ते मुकाद दारों ने अब मिश्र बाग है विषम बाग बाढ़ पात कर युतुई अब मिश्र बाग है विषम बाग बाढ़ पात कर युतुई अब बालों को हम दिवे कराने के लिए तू मरा पहलवाई देखाई दाह हाथाई दाह हाथ पे दिवे पहा पी के ना गाता को मिश्र बाग विषम बाग बाढ़ परिवर्तन कराने के लिए तो देवरात के देखा है देखाएगा तू ना तू ना बेदी में देखा है हर दम बालम अभी मैं कौन शुरू कराने चला पहाड़ आई देख रहा है मैं देखे में बिदर गुड़ाम सांग क्या अभी मैं सामान देने में अभी जाना मैं का दहाई दहाई का तू पहनो बिदर ना देखे ना बिदर ना हर दहाई का पहेवा किया तीनों दहाई का पहेवा देखा है देवरात दाह हाथ है तीस हाथ रहा अडू की रीम दहाई का देखे वा किया तीनों दहाई का देखे वा पहाई पांच सौ रात तूने पहला वाई यानि तीसरे दिन पहला करूँ करने लोग बन तीसरे दिन पहला करूँ करन दौड़े दौड़े निकले तीसरे दिन पहला कर दाहना वाई आई मित्र ने दाहना वाया मित्र ने दाहया दाहया क्यों हाल ऐसा कर दें मेथी है ने मुकाद्दे मेथी है ने विषम भाग गया अपने पिछले दौर विषम भाग के त्याग बैरी निसा अभी मेरे विषम भाग गया बार परिवर्तन कर रहा हूँ मेरे के इकाई नावे ने बेदी में दहाई वार पात के नवा නාල් දහන වල 10 වේකයි ඉතිරි 9යි 10 බවට පත් වෙනවා මේ තමයි දරුවනේ භාග අඩු කිරීම භාග එකතු කිරීම අඩු කිරීම දෙකම එකම ක්‍රම වේදේ භාවිතා කරන පොදු හරයක් ගන්න අවශ්‍යයි එතකොට එකතු කරන්න තිබුණොත් අපි ලවේ සංඛ්‍යාව එකතු කරනවා අඩු කරන්න තිබුණොත් ලවේ සංඛ්‍යාව අඩු කරනවා උත්තරයේ විදිහට විෂම භාගයක් ආවොත් ඒක මිශ්‍ර භාගයක් බවට පරිවර්තනය කරන්න ඕන ඔබට සුළු කිරීමේ මේ මිශ්‍ර භාග තිබේ නම් ඒවා සුළු කිරීමේ ප්‍රථමව විෂම භාග බවට පරිවර්තනය කරගත යුතුයි මෙන්න මේ කාරණා ටික තමයි මෙන්න මේ භාගයේ සුළු කිරීම යටතේ ඔබ මූලිකව දැනගත යුත්තේ එහෙනම් අපි ඊළඟට බලමු හරි අපි බලමු කොහොමද භාග සංඛ්‍යාව ගුණ කිරීම සිදු කරන්නේ කියලා භාග ගුණ කිරීම භාග ගුණ කිරීම
मेकदी बलम उदाहरण गमु अभी हातरें तुर गुणकरान पाहें देखे බොහෝ දරුවන් මට හම්බ වෙලා තියෙනවා අපි දැන් අපි කතා කරපු එකතු කිරීම සහ අඩු කිරීම කියන කාරණාවලදී අපි පොදු හරයක් ගත්තානේ ඒ හැබැයි මේ වගේ පොදු හර ගන්න කතාවක් අපේ සමාජ ළමයි කරනවා ඒ වැරදි කරනවා ඒක මම දන්නේ නැහැ ඒගොල්ලෝ නොදනුවත් භාවය නිසා හෝ මොකක් හෝ ඉතින් කරනවා හැබැයි මතක තියාගන්න පොදු හරයක් ගන්න එකතු භාගය එකතු කිරීමේදී සහ අඩු කිරීමේදී පමණයි ගුණ කිරීමේදී හරි සරලයි අපිට හරේ සහ ලවේ පොදු සංඛ්‍යාවකින් බෙදීමට හැකියාවක් තිබේ නම් අපි පොදු සංඛ්‍යාවකින් බෙදලා ඒක සුළු කරන්න අවශ්‍යයි. එහෙම නැත්නම් අපි ලවයේ දෙක වෙනම ගුණ කරලා උත්තරය ගන්න හරේ සංඛ්‍යාව ගුණලා හරේ උත්තරය දාන්න. හරිම සරලව අපිට ඒක උත්තරය ගන්න පුළුවන්. දැන් මේක ගත්තොත් අපි සමසුරු කිරීමක් කරන්න පුළුවන්. දෙකන දෙකේ ඒවා එකයි. හතරන දෙකේ ඒවා දෙකයි. අටනේ දෙක සුළු කරන්න බෑනේ. නැත්නම් තුන්වරක් එක තුනයි දෙවරක් පහ දහයයි. ඒක උත්තරය. उदाहरण विश्वभागेन कैलकुलेशन ප්‍රථමයෙන්ම ඒවා විෂම භාග වල පත් කරන්න අවශ්‍යයි. අපි මේ දෙක විෂම භාග වල පත් කරමු. 5 වරක් එක 5යි. 5 වර 3ක් එකතු කරාම 8යි. ඒතර 8 බෙදීම 5යි. ගුණ කිරීම 4 වරක් දෙක 8යි. 8යි 1යි 9යි. 9 බෙදීම 2යි. 4 වර. එතකොට අපි බලනවා මේක පොදුවේ කැපෙන දේවල්. මේ 5යි 9යි පොදුවේ විසුළු වෙන්නේ නැහැ. හැබැයි 8යි 2යි 2 දෙනවා. 2 කර 2 ඒවා 1යි. 8 කර 2 ඒවා 4යි. බලන්න මේක උත්තර කී දෙනේ කියලා 9 වරක් 4 36යි 5 වරක් එක 5යි දැන් මේ තියෙන්නේ මොකද්ද මේ තියෙන්නේ විෂම භාගය අපි උත්තරයක් සාමාන්‍ය විෂම භාග වලින් දියන්නේ නැහැ අපි ඒක මිශ්‍ර භාගයක් බවට පත් කරන්න අවශ්‍යයි අපි මේක මිශ්‍ර භාගයක් බවට පත් කරමු 36යි 5යි 7ක් තියෙනවනේ 4 5 35 36 3 3 1යි එතකොට 7යි 5යි එක බවට පත් වෙනවා අපි තුන්වෙනි උදාහරණය බලමු අපි තුන්වෙනි උදාහරණය බලමු මේකදී අපි ගමු තව උදාහරණයක් මේක අපි මිශ්‍ර භාගය මොකද කරන්නේ අපි හරව ගන්නවා විෂම භාගය බල තුන වර දෙක 6යි 6 එකයි 7යි මොන තවත් අපි මේක තුනක් කියන එකක් ගමු අපි ඒක උඩ තවත් පැහැදිලි වෙන්නේ 2යි හතරෙන් තුනක්. දැන් මෙතන භාග සංඛ්‍යා තුනක් තියෙන පොඩු කරන්න කියන එක. අපි කලින් මම මොන සුළු කිරීම කරාද අපි පළමුව කරන්න ඕන සියලු මිශ්‍ර භාග විෂම භාග වලට පත් කරනවා. එතකොට 3යි 3^2 3^2 6යි 6 1යි 7යි 7 බෙදීම 3යි ගුණ කිරීම 5 5න් දෙකේ නියම භාගයක් තියෙන 5 5න් 2යි ගුණ කිරීම මෙයාව 4^2 8යි 8 ගුණ 11. 11 බෙදීම तुम्हारा अब बल 74 දෙකක් තියෙන මේ විෂම භාගයක් මේක මිශ්‍ර භාගයක් බවට පරිවර්තනය කරන්න ඕන 74 30 ව දෙකක් තියෙනවා 30 ව දෙකක් කියන්නේ 60යි 77 න් 60ක් අඩු කරාම 17ක් ඉතිරි 30 ඒ විදිහට මෙතන වෙනවා එන්න මේක තමයි දරුවනේ භාග ගුණ කිරීම කියලා කියන්නේ මූලික අධ්‍යයන වරහන් හරණ යන්න ඒ ගුණ සුළු කරන්නේ කොහොමද ඒ කාරණා අපි ඉදිරියට ගැටළු සුළු කරන්නේ කොහොමද කියලා අපි ඉදිරියට කතා කරමු මෙන්න මේ දරුව අපට අනිවාර්යයෙන්ම තිබියුතු භාග සංගුණ කිරීම සම්බන්ධ මේක අපි සරලව ගත්තොත් භාග ගුණ කිරීමේදී පොදු හරයක් ගැන කතා කරන්නේ නැහැ භාග ගුණ කිරීමේදී ඔබට මිශ්‍ර භාගදී තිබේ නම් ඔය පළමු අපි හැම ගණිත කර්මයකදී කරනවා වගේම අප අනිවාර්යයෙන්ම ඔබ ඒවා විෂම භාග වලට පරිවර්තනය කරගත යුතුයි ඔබට හරය සහ ලවය එකම සංඛ්‍යාවක් සුළු කිරීමට හැකි නම් ප්‍රථමයෙන් ඒ ටික සුළු කරගන්න
ඉන්න අනතුරුව හරේ සංඛ්‍යාවට එක වෙනම ගුණ කරලා හරේ උත්තරය දෙල යන්නේ ලවේ සංඛ්‍යාවට එක ගුණ කරලා ලවේ උත්තරය අගේ දෙල යන්නේ ඊට පස්සේ ඔබට පැමිණෙන්නේ විෂම භාගයන් නම් එය නැවත විෂම භාගයක් බවට පරිවර්තනය කරලා ඔබගේ පිළිතුරු ලබා දෙන්නේ මේක තමයි දරුවනේ භාග ගුණ කිරීම නම් බලමු යන්න භාග බෙදන්නේ කොහොමද भाग में दी भाग में दी मेरा इतामत सरलाय भाग में दी में बेदान ना देने भाग आप यानी वारंट कराने मुखात्ते एक गुणकीरी में बड़ा परिवर्तन निकल रहा है गुणकीरी मत देखो नाम तीन दी शुरू कराने अभी बाल उदाहरण अब बाल हाथें तूने बेदाने गये हुआ, दाह हाथरें पहल। हाय, मैं का हाय सारा लाई, आप ही कराने में कार्य दारुने हर तो हाथें तूना ही, मैं बेदी में गुणे क्रीम बाढ़ पात करने पुलवा आप इधर, मैं दी बन दागुन पसंदी परेशान किया आवे, बाग सान किया आवे, पालस पर रह गये नहीं, एक अने उड़े यात्रा सान क्या देख मारू कराने, तो मैं तो गुणे क्रीम बाढ़ पात कराने, एक सामग्री मैं का उड़े यात्रा मारू कराने, मैंने मैं यहाँ कार्य එතකොට මෙතන උත්තරයක් එනවා දැන් අපි මෙතනින් ඉහළ කරන කාරණාව කරන්නේ ಗುಣ කිරීමේ දික්කල ආකාරයටම තමයි මේක තව දුරටත් සුළු කරන්න පුළුවන් මෙතන 1යි 14ට 7 වෙනවා 2යි 3 වරක් 2 6යි 1 වරක් 5 5යි ඒක එතකොට මේ තියෙන්නේ මොකක්ද දරුවනේ මේ තියෙන්නේ විෂම භාගයක් මේක විෂ භාගයක් ගන්න නැවත 5ක් දෙනවා එතකොට 1යි 5න් 1ක් කියලා උත්තරය එනවා තව එක උදාහරණයක් බලමු මම හිතන්නේ මේක උදාහරණ ගොඩක් හදාගත්ත ගන්න අපිට අවශ්‍ය වෙන්නේ නැහැ अभी දනගතු දෙලියම් දෙතමයි බෙදීමක් දිලා තිබුණොත් ඒකේ මිශ්‍ර වර්ග තියෙනවා විෂම භාග බවට පරිවර්තනය කිරීමෙන් අනතුරුව ඔබට පුළුවන් ඒ ගුණ කිරීමක් බවට පත් කරන්න දකුණු අත බෙදීමට දකුණු අත පත් පස ඇති ඇති භාග සංඛ්‍යාවේ පරස්පරය ගැනීම හෝ නැත්නම් නැතහොත් එහෙ හරේස් අගේ ලවයටත් ලවයේ අගේ හරේටත් මාරු කිරීම තුලින් හරි එතකොට ඉන්නනතුරු ඔබට ගුණ කිරීමක් විතර කරගෙන යන්න පුළුවන් හරි දැන් බලමු 1යි 3න් 2 බෙදීම 2 5 2 5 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
अभ्यास दशम संख्या सब्सक्राइब करना मे वीडियो बेल आइकन क्लिक करना मत करना।